අයිබෝන් අද මේ වල එකතු වෙලා ඉන්නේ SL Warner YouTube channel එකට subscribersලා 1000ක් complete කරාට පස්සේ ගෙන පළවෙනි වීඩියෝත් එක්කයි. අද වීඩියෝෙන් කතා කරන්න යන්නේ කොහොමද අපි YouTube channel එකේ community tab එක අපි හරි විදිහට use කරන්නේ. කොහොමද කියලා තමයි මේ වීඩියෝ එකේ මම ඔයාලත් එක්ක කතා කරන්නේ. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝට යන්න කලින් ඔයාලා තාම subscribe කරන්න නැත්නම් අනිවාර්යෙන් දැන්ම subscribe කරන්න. ඒ වගේම ඊට එහා පැත්තෙන් එන bell icon එක all කියන option එකට දාගන්න. එතකොට මම වීඩියෝ එක upload කරපුවම ඔයාලා ළඟටම පොඩි notification එකක් ගෙන ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේ වීඩියෝ ඔයාලා නොදන්න යනකොටත් දැනගන්න අනිවාර්යෙන්ම share කරන්න. ඒ වගේම වීඩියෝ like එකක් දාලා නැමත කරන්න. ඔයාගේ like එක අපේ වීඩියෝ තවත් කෙනෙකුට පෙන්වන්න ගොඩක් වැදගත් වෙනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි. ඔයාලට මුලින්ම කියන්න ඕනේ මේ community tab එක අපිට ක්‍රම තුනකට use කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට පුළුවන් මෙන්න මේ විදියට vote කරන්න ප්‍රශ්නයක් දාන්න. එහෙමත් නැත්නම් අපිට පුළුවන් අපේ වීඩියෝ එක share කරන්න. එහෙමත් නැත්නම් අපිට පුළුවන් ෆොටෝ එකක් community tab එකට upload කරන්න. එහෙනම් අපි වෙන වෙන මේ කොටස් තුන ගැන කතා කරමු. අපි මුලින්ම කතා කරමු කොහොමද අපි වීඩියෝ එක share කරන්න community tab එකට කියලා. එහෙනම් අපි බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. හරි. මේකට ඔයා කරන්න ඕනේ මුලින්ම ඔයාගේ වීඩියෝ ටැබ් එකට ගිහිල්ලා ඔයාලට අවශ්‍ය වීඩියෝ එක මෙතනින් තෝරගන්න ඕනේ. ඒ කියන්නේ කමියුනිටි ටැබ් එකට ෂෙයා කරන්න ඕන වීඩියෝ එක ඔයා මෙතනින් තෝරගන්න. මම මෙතනින් උදාහරණයක් විදිහට මේ උඩින්ම තියෙන වීඩියෝ එක ෂෙයා කරන්නම්. මම මේක දාන්නේ නැහැ මොකද මම අන්තිම කමියුනිටි පෝස්ට් එක දාලා තියෙන්නේත් මම හිතන්නේ පැය 3කට විතර කලින්. ඔයා මතක තියාගන්න ඔයා කමියුනිටි ටැබ් එකට කමියුනිටි පෝස්ට් අප්ලෝඩ් කරනවා නම් අඩුම දවසට 2ක් අප්ලෝඩ් කරන්න. ඒකත් පැය 6ක් 7ක ඩියුරේෂන් එකක් තියෙනවා. නැත්තම් මේකෙන් ඔයාගේ channel එකට හානියක් වෙන්න පුළුවන්. හරි. මම මේ වීඩියෝ එක උඩ ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙනවා ඩොට් 3ක්. මෙන්න මේ ඩොට් 3 ක්ලික් කරන්න. ඩොට් 3 ක්ලික් කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් යටම තියෙනවා share කියලා. මේ share කියන එක වගේ උඩ පල්ලෙහා වෙනස් වෙන්න පුළුවන්. නමුත් share කියලා බටන් එකක් ඇති. මේ share කියන බටන් එක ක්ලික් කරන්න. ෂෙයා කියන බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට කමියුනිටි ටැබ් එක ඕපන් වෙලා තියෙනවා නම් අලුත් ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මෙතන උඩම තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන create post කියලා එකක් තියෙනවා. ඔයා මෙන්න මේක ක්ලික් කරන්න. මේ ක්ලික් කරාට පස්සේ අපිට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයා මේ වීඩියෝ එක උඩින් මොකක් හරි ටයිප් කරගන්න ඕන නම් ඒ කියන්නේ මම මෙතනින් නිකන් දාන්නම් බලන්න කියලා දාලා අපිට පුළුවන් මෙතනට ඕන විමෝජි මොන හරි ඇඩ් කරගෙන මෙන්න මෙතන ඔයාලට තියෙන මෙතන post කියලා බටන් මේක ක්ලික් කරපුවම මේක community tab එකේ අප්ලෝඩ් වෙනවා. හරි මම මේක cancel කරගන්නවා මොකද මම ඔයාලට මුලිනුත් කිව්වා මම අඩුම මුලින් ඉස්සෙල්ලා community post එක අප්ලෝඩ් කරලා තියෙන පැය 3න් කලින් ඒ නිසා මගේ channel එකට හානියක් වෙන නිසා මම මේක cancel කරගන්නවා. මේක මම discard කරගන්නවා. හරි ඊළඟට අපි බලමු කොහොමද ෆොටෝ එකක් share කරන්න කියලා. මේකට ඔයාලට යන්න ඕනේ මුලින්ම community tab එකට. community tab එකට යන්න. කමියුනිටි ටැබ් එකට ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන උඩම තියෙනවා what's on your mind කියලා මෙන්න මෙතන ටැබ් එකක්. මෙන්න මේක උඩ ක්ලික් කරන්න. මේක උඩ ක්ලික් කරාට පස්සේ අපිට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන පොඩි ඔප්ෂන් එකක්. මෙන්න මේක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මේක අපේ ඇල්බම්ස් වලට යනවා. ඊට පස්සේ ඔයා කැමති ෆොටෝ එක මෙතනින් සිලෙක්ට් කරගන්න. මම කැමති ෆොටෝ එකක් මෙතනින් සිලෙක්ට් කරගන්නවා. හරි මම ඊට පස්සේ මේක next බටන් එක ක්ලික් කරනවා. හරි ඊට පස්සේ මේ විදිහට මගේ ඇඩ් කරපු ෆොටෝ එක ආවා. ඔයාලට මේ එක ෆොටෝ එකක් නෙමෙයි අපිට ෆොටෝස් 5ක් විතර මෙතෙන්ට අප්ලෝඩ් කරගන්න පුළුවන් එකපාර. ඒකෙන් ඔයාගේ channel එකට කිසිම හානියක් වෙන්නේ නැහැ. ඔයා ඒක ඒ ෆොටෝස් 5 වතාවකට අප්ලෝඩ් කරොත් තමයි ඔයාගේ channel එකට හානියක් වෙන්නේ. මේකෙන් අපිට එකපාර ෆොටෝස් 5ක් අප්ලෝඩ් කරගන්න පුළුවන්. මම ඇඩ් කරන්න මම එකක් තමයි ඇඩ් කරගත්තේ මොකද මම මේකත් පෝස්ට් කරන්නේ නැති නිසා. හරි ඊට පස්සේ අර ඉස්සල්ලා වගේ මේකෙත් අපිට කැමති ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්න පුළුවන්. මම මෙතන නිකන් ගහ ගන්නවා නිකන්. හරි දැන් මේ විදිහට ගහලා අර ඉස්සල්ලා වගේම අපිට තියෙන්නේ මෙන්න මේ පෝස්ට් කියන බටන් එක ක්ලික් කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මේ කමියුනිටි පෝස්ට් එක පබ්ලික් දාද්දි මේක ෂෙඩියුල් කරලා දාන්න. ඒක කරගන්නේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ක්ලොක් එකක් තියෙනවා. මෙන්න මේ ක්ලොක් එක උඩ ක්ලික් කරලා පස්සේ අපිට මෙතන ෂෙඩියුල් ඩේට් එක, ඒ වගේම ෂෙඩියුල් ටයිම් එක සහ ටයිම් සෝන්. ඒ කියන්නේ අපි මේක ලෝකල් ටයිම් තියන්න වෙන කොහෙවත් දාන්න එපා. ඔයා මේකෙන් වෙන්නේ බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ විවිධ රටවල ටයිම් එකට අප්ලෝඩ් වෙන්නේ ඒක. මේකෙන් ඔයා ලෝකල් ටයිම් තියාගන්න. ඊට පස්සේ මෙතනින් ඔයා කැමති ඒවා ටික ඇඩ් කරගෙන, ඒ කියන්නේ දිනේ සහ වෙලාව ඇඩ් කරගෙන
මේකට ටෙක්ස්ට් එකකුත් ඇඩ් කරගෙන මේක පෝස්ට් කරන්න පුළුවන්. මම ඉස්සෙල්ලා වගේ මේක කැන්සල් කරගන්නවා. හරි දැන් අපි කතා කරමු කොහොමද මම අර ඉස්සෙල්ලා පෙන්නුවා වගේ වෝට් කරන්න ප්‍රශ්නයක් දාගන්න කියලා කමියුනිටි ටැබ් එකේ. මම ඉන්නේ දැන් කමියුනිටි ටැබ් එකේ. කමියුනිටි පෝස්ට් දාන කමියුනිටි ටැබ් එකේ තමයි ඉන්නේ. ඔයා මෙතනින් යන්න ආයෙත් ඔයා ඉස්සෙල්ගේ what's on your mind කියන තැන මෙතන තියෙන post and update to your fans කියලා ඒ ටෙක්ස්ට් එක වෙනස් වෙලා මම ඒ ක්ලික් කරනවා. ඒ ක්ලික් කරාට පස්සේ ඔයාලට යට බලා ගන්න පුළුවන් මෙතන ඉස්සෙල්ලා අර මෙතන පොඩි මාක් එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා අපි ෆොටෝ එකක් අප්ලෝඩ් කරපු මාක් එක නෙමෙයි අනිත් එක. ඒක උඩ ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ add option කියලා පොඩි බාස් දෙයක් වෙලා තියෙනවා. ඒ වගේ මෙතන ලොකු බාරයක් තියෙනවා. මෙතන ඔයාගේ ලොකු ටෙක්ස්ට් එක. ඒ කියන්නේ ඔයාගේ අහන ප්‍රශ්නය. මම මෙතනින් දානවා මම අහපු ප්‍රශ්නය මම මෙතනින් ටයිප් කරගන්නවා. මම මෙතන නිකන් Windows 11 කියලා දාගෙන Windows 11 කැමති ටෙක්ස්ට් එකක් දාගන්න පුළුවන්. කරාද හරි මම මෙහෙම Windows 11 අප් කරාද කියලා පොඩි ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ add option කියන option වලින් තමයි අපේ answers ටික ඇඩ් කරන්නේ. මෙතන මම දානවා නිකන් ඔව් කියලා දානවා. ඊට පස්සේ යට option එක ආයෙත් ක්ලික් කරලා නෑ මෙන්න මේ විදිහට අපිට ඇඩ් කරගන්න පුළුවන්. දෙකක් නෙමෙයි මෙතන වල බලා ගන්න පුළුවන් add another option කියලා තියෙනවා. මේ ක්ලික් කරාට පස්සේ තවත් අපිට මේ විදිහට ඇඩ් කරන්න පුළුවන් ගාන වැඩි වෙනවා. උපරිම අපිට එතනත් 5ක් දාගන්න පුළුවන්. ඒ කියන්නේ question එකක් අහලා ඒකට answers 5ක් දාගන්න පුළුවන්. මෙතනින් අපිට කැමති ඒවා දාගන්න පුළුවන්. මම මෙතන ටයිප් කරගන්න මම මේවා ටික කැන්සල් කරගන්න. මේ විදිහට දාලා ඔයාලට ඉස්සෙල්ලා වගේම මම මෙතන දාගන්න. අඩුම මේකේ answers දෙකක් දාන්න ඕනේ නැත්නම් කමෙන්ට් ටැබ් මේ විදිහට question එකක් අහන්න බෑ. මේක දාලා අපිට ඉස්සෙල්ලා වගේ මේක schedule කරගන්න පුළුවන්. schedule date time සහ time zone එක local time තියලා මේක run කරාම මේක ඔයා දාන time එකට මේක schedule වෙලා upload වෙනවා. මම මේකත් discard කරගන්නවා. වත් මතක් කරනවා channel එකට එක දවසේ අඩුම community post දෙකක් upload කරන්න. ඊට වැඩි upload කරන්න එපා. මොකද ඒක වගේ channel එකට හානියක් වෙන්න බලපානවා. හරි එහෙනම් අද වීඩියෝ එක මෙතනින් අවසන් වෙනවා. නැවතත් මතක් කරනවා channel එක subscribe නොකරපු කෙනෙක් නම් අනිවාර්යෙන් දැන්ම subscribe කරන්න. ඒ වගේ මේ වීඩියෝ කෝලයි නොදන්න යාළුවන්ට දැනගන්න අනිවාර්යෙන්ම share කරන්න. ඒ කියන්නේ YouTube කෙනෙක්ට අනිවාර්යෙන්ම මේක share කරන්න. මේ වීඩියෝ එක යාට ගොඩක් වැදගත් වෙවි. ඒ වගේම වීඩියෝ එක like එකක් දාන්න මතක කරන්න එපා. ඔයගේ like එක අපේ වීඩියෝ එක තවත් කෙනෙකුට පෙන්නන්න ගොඩක් වැදගත් වෙනවා. එහෙනම් නැවත වීඩියෝ එකේ හමු වෙන තුරු අපි සමු ගන්නවා.